අද අපි කතා කරන්න හදන්නේ ගැම්බිට් එකකට එරෙහිව ක්‍රීඩා කරන ආකාරය ගැන. ගැම්බිට් එකේ නම එංග්ලන්ඩ් ගැම්බිට් එක. මෙන්න මේ විදිහට තමයි ආරම්භ වෙන්නේ. ශ්‍රී ලංකාවේ ක්‍රීඩකයෝ කළුපිල විදිහට මේ ඇදීම ගොඩක් ක්‍රීඩා කරනවා මම දැකලා තිනවා. මේ ඇදීම ක්‍රීඩා කරන්න එපා පළවෙනි දේ. දෙවෙනි දේ සුදු පිල විදිහට D4 ප්ලේ කරනකොට කවුරු හරි මේක ක්‍රීඩා කරලා ඔයාව පරද්දලා දිනනවා නම් මේ ක්වීන් සයිඩ් එකේ ඉත්තු විශාල ප්‍රමාණයක් නැති කරගෙන දිනනවා. අනිවාර්යයෙන්ම මේක බලන්න. ඔයාට පුළුවන් මේ E5 ප්ලේ කරන ප්ලේයට එරෙහිව හොඳ ගේම් එකක් ගන්න අද වීඩියෝ එක බලුවට පස්සේ මම ගොඩක් ලයින්ස් කවර් කරනවා. ඒ ලයින්ස් ටික දැනගත්තාම ඔයාට පුළුවන් ඉතාමත් හොඳ තරගයක් ලබා ගන්න. මෙතනදී පළවෙනි ප්‍රශ්නේ මතුවෙන්නේ අපි මේ පෝන් ගන්නවද නැද්ද කියන එකනේ. මේ පෝන් ගන්න ඕන. ඒක තමයි මම ඔයාලට දෙන පළවෙනි උපදේශය. මේ පෝන් ගන්න. මේ පෝන් ගත්තට පස්සේ මෙයාගේ පිළිතුර වෙන්නේ නයිට් C6 ගොඩක් වෙලාවට ඔයාගේ ගේම් එකේදී ගොඩක් වෙලාවට මේ පෝන්ව ඇටැක් කරලාදී නයිට් C6 ප්ලේ කරලා සුළු ඉත් එක්ක වර්ධනය කරලා සෙබලට පහර දෙනවා. අනාරක්ෂිත සෙබලෙක්. ඔයා මෙතෙන්දි කරන්න ඕන නයිට් F3 ක්‍රීඩා කරලා මේ පෝන් දැනට ආරක්ෂා කරන්න. අපිට මේ පෝන් කැපුණත් එකයි නැතත් එකයි. ඕපනින් එකේදී මම කියලා තියෙනවා සංකල්පයක් මගේ කලින් වීඩියෝස් වලදී මම ලින්ක් එකක් දාලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ ප්ලේලිස්ට් එකට. ඕපනින් එකේදී අපිට අවශ්‍ය කරන පිහිටීම හොඳ ක්‍රීඩා කරන්න පහසු පිහිටීමක් ලබා ගන්න මිසක් ඉත්තන් කපලා ජයග්‍රහණය කරන්න නෙමෙයි අපේ ඕපනින් එක ක්‍රීඩා කරන්න. ඒ වගේම ඕපනින් එකේදී ඉත්තන් කැපීමට වඩා ඉත්තන් වර්ධනය කරලා සාර්ථකව පිටතට ගන්න එක ගොඩක් වැදගත්. මෙතෙන්දී අන්නේ සංකල්පය භාවිතා කරනවා නම් මේකට ගොඩක් කට්ටිය අහු වෙන්නේ නැහැ. දැන් නයිට් F3 ක්‍රීඩා කරලා මේ සෙබලව ආරක්ෂා කරාට පස්සේ E5 කොට වෙන්න කළු පෙළ විවිධ ඇදීම් try කරනවා. D6 ඊට පස්සේ F6 මේ වගේ ඇදීම් වලදී අපිට ගොඩක් හොඳ ගේම් එකක් ඉක්මනටම ගන්න පුළුවන්. මම sample lines ටිකක් පෙන්නන්නම් මේ ඇදීම් දෙකටම. Queen E7 ප්‍රධාන ඇදීම ගැන කතා කරන්න කලින් D6 ක්‍රීඩා කරොත් ඔයා ක්‍රීඩා කරන්න ඕන ඇදීම Bishop G5. ඊට පස්සේ මේ Queen එනවා D6 කොටට මෙතනදී F6 ක්‍රීඩා කරොත් Bishop attack කරන්න. ඔයා මේ pawn ගන්න. knight ගෙන් ගත්තට පස්සේ ඔයා අරගෙන යන්න වාගේ නයිට්ව C3 කොට. ඔන්න එක සෙටප් එකක් කියලා දුන්නා. මේ ඕපන් එක ගොඩක් ට්‍රිකි ඕපන් එකක්. ඕපන් ට්‍රික්ස් එහෙම ඕන කට්ටියට වීඩියෝ එක අවසන් කරගෙන ඉන්නවා. ගොඩක් ඕපන් ට්‍රික්ස් තියෙනවා මේ ඕපන් එකේ. ඉතින් ඔය D6 එකේදී දැන් මම කිව්වා Bishop G5 ප්ලේ කරන්න කියලා. දැන් ප්‍රධාන ඇදීම වෙන්නේ Queen D7 එන එක. Queen ආරක්ෂා වෙන්න ගමන් කරනවා. දැන් ඔයාට පුළුවන් මේ pawn කපන්න. ඔන්න අපිට pawnලා දෙන්නෙක් දැන් ඉන්නවා. එතකොට දැන් මෙයා එක කපන්න ඕන Bishop ගෙන් එහෙම නැත්නම් C pawn ගෙන්. C pawn ගෙන් කැපුවොත් එහෙම Knight C3 ප්ලේ කරන ගොඩක් හොඳ ගේම් එකක්. Bishop ගෙන් කැපුවොත් එහෙම ඔයාට පුළුවන් Knight C3 ප්ලේ කරන්න. මෙයාට සාමාන්‍යයෙන් ඉත්තංග වර්ධනයක් තියෙනවා තමයි. හැබැයි අපිට pawn කෙනකේ වාසිය තියෙනවා. ගොඩක් හොඳ ගේම් එකක් සුදු පිළට දෙනවා. ඉතින් මෙතනින් එහාට ක්‍රීඩා කරලා බලන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් වැඩිපුර ක්‍රීඩා වෙන්නේ නැති ලයින් එක මේ D6 සහ F6 කියලා කියන්නේ. ඒ වුණාට මම ඔයාලට දැනගන්න ඕන ඉඳ පෙන්නන්නම්. මෙතනදී F6 ක්‍රීඩා කරලා pawn attack කරොත් කරන්නේ දැන් බලන්න මෙන්න මේ විකර්ණය සම්පූර්ණයෙන්ම විවෘත වෙලා තියෙන මේ විකර්ණ දෙක. එතකොට මේ විකර්ණ දෙක හරහා සුදු පිළට තමත් පහසුවෙන් attack කරන්න පුළුවන්. මම එක sample line එකක් පෙන්නන්නම්. මෙතෙන්ද අපිට පුළුවන් E4 ක්‍රීඩා කරන්න. දැන් කළු පිළට ක්‍රීඩා කරන්න නම් එක්ක මේ pawn ගන්න වෙනවා. එහෙම නැත්නම් bishop අරන් යනවා C5 කට. මුලින් කියලා දෙලා ඉන්න bishop C5 කට આવුත් මොකද කරන්න කියලා. මෙතෙන්ද අරගෙන යන bishop C4 කට දැන් D6 වගේ આવුත් එහෙම pawn ගන්න. ඊට පස්සේ bishop ගෙන් ගන්න නැහැ සාමාන්‍ය queen ගෙන් ගන්න bishop ගෙන් ගන්න අවස්ථා තියෙනවා. queen exchange කරන queen ගෙන් ගත්තොත් එහෙම bishop ගෙන් ගත්තොත් එහෙම ක්‍රීඩා කරන්න knight C3 ඇති. ඉතින් මේ ඇවිල්ලා powerful lines මේ ක්‍රීඩකයන්ට එරෙහිව ක්‍රීඩා කරන්න පුළුවන්. ඊට අමතරව මෙතෙන්දී සෙබල ගත්තොත් එහෙම සෙබලෙක්ගෙන් bishop C4 ක්‍රීඩා කරන්න. ඊට පස්සේ knight attack කරාම E4 pawn. ඔයාගේ knight අරන් යන G5 කොට. D5 වෙනස තමයි මේ F7 කොටුව දැන් විවෘත වෙලා තියෙන්නේ. ඒක ගොඩාක් වැදගත් දෙයක්. ඔන්න right left attack එකේ වෙනස මෙතන F7 දැන් විවෘත වෙලා තියෙන්නේ. knight A5 වෙනවා. අර setup එකට යන්න හදන්නේ. හැබැයි මෙතෙන්ද bishop B5 නෙමෙයි එල්ල කරන්නේ. bishop B5 හොඳයි. හැබැයි අපි අරන් යන්නේ bishop D3 කොටුවට. දැන් අපි pawn ගන්නේවි ප්‍රශ්නයක් නැහැ කාසල් කරන්න. ඊට පස්සේ bishop G4 මේ line එක යනවා queen E1 මේවා එච්චර ප්‍රශ්න නෙමෙයි. දැන් මෙතෙන්ද ගොඩක් කලවට queen side එකෙන් කාසල් කරනවා. knight C3 play කරන්න. මේ setup එක ගොඩාක් හොඳයි සුදු පිළට. හේතු මොනවද? ඇයි මේ setup එක හොඳ? පළවෙනි දේ මෙන්න මේ E5 කොට වෙන්න සෙබලා දුර්වල. අපිට ඒව ඉලක්කයක් කරගන්න පුළුවන් queen ගමන් කරපු ගමන්. දෙවෙනි දේ knight දිනා fork එකක් එල්ල කිරීමේ හැකියාව මෙතන F7 කොටුවේ. එතකොට queen අන්න එතෙන්ට යනවා. ඒ කියන්නේ දැන් D6 කොටුවට යන්නත් බෑ. මෙතන E6 කොටට යන්නත් බෑ. knight ආරක්ෂා කරලා තියෙනවා. සෙබලා ආරක්ෂා කරගන්නත් ඕන. එතකොට ටිකක් අමාරුයි මේක කරන්න. queen G8 ඇදීම තමයි තියෙන්නේ. ඊට පස්සේ E5 pawn chess board එකෙන් left වෙනවා. ඉතින් මේ හින්දා ගොඩාක් හොඳ පොසිෂන් එකක්
සුදු ඉත්තන් නෙමෙයි ක්‍රීඩකයාට. ඔය කතා කරේ F6 සහ D6 ඇදීම. හැබැයි මේක නෙමෙයි ක්‍රීඩාව වෙන්නේ මේ ලයින් එකේදී. මේ ලයින් එකේ ප්‍රධානම ඇදීම වෙන්නේ Queen E7. මේකට ගොඩක් කට්ටිය ප්ලේ කරන්න දන්නේ නැහැ. ඒ හින්දා වීඩියෝ එක සම්පූර්ණයෙන් බලන්න භාගයට බලලා නවත්තන්න එපා. දැන් මෙතනදී ඔයා ක්‍රීඩා කරන සාමාන්‍ය වේරියේෂන් එක වෙන්නේ Bishop F4 ඇදීම. Bishop F4 ඇදීමේ තියෙන අවාසිය. මෙතනදී Queen B4 හරහා මෙයා ඕපනින් ට්‍රික් එකක් කරනවා. මේ ඕපන් ට්‍රික් එක තමයි මේ Bishop සහ අපේ රජතුමා දෙන්නම ඇටැක් කරලානේ. Bishop අරන් එන්න ඕනේ D2 කොටුවට. හැබැයි සමහර අය හිතා බලන්නේ නැතුව Knight C3 ක්‍රීඩා කරනවා. එතකොට මේ Bishop කැපිලා ඉවත් වෙනවා. ඉතින් ඒ හින්දා ක්‍රීඩා කළ යුතු ඇදීම Bishop D2. මෙහෙම Bishop D2 ක්‍රීඩා කරලා පස්සේ තව ට්‍රික් එකක් තියෙනවා. මම හිතන්නේ මගේ SHS එකේදී ඕපනින් ට්‍රැප්ස් ගැන කරපු වීඩියෝ එකේදී ඕපන් ට්‍රැප්ස් 30කට 40කට ආසන්න ප්‍රමාණයක් කරපු වීඩියෝ එකේදී මම කතා කරා මේ ඕපන් ට්‍රික් එක ගැන. මෙතනදී Bishop C3 උත්සාහ කරනවා. Bishop C3 උත්සාහ කරන්න හොඳ නැහැ. Knight C3 උත්සාහ කරන්න ඕන. හැබැයි Knight C3 උත්සාහ කරත් Rook chess board එකෙන් යනවා. ඉතින් මෙතනදී දැන් ක්‍රීඩා කරනවා Bishop B4 ඊට පස්සේ Queen D2 වගේ දීමුට පස්සේ මෙන්න මේ විදිහේ පිහිටීමක් ඉන්නේ. දැන් මොකද්ද මෙතනදී කරන්නේ? Queen exchange කරනවද එහෙම නැත්නම් Rook ගන්නවද? Queen exchange කරන හිතපු කට්ටිය ගැන බොහොම කනගාටුයි. Queen C1 තමයි අදීම checkmate. then කොහොම තමයි තරගය අවසන් වෙන්නේ. ඒ හින්දා Bishop F4 play කරන්න එපා. හතරවෙනි ඇදීමේදී මේ සෙබලා ආරක්ෂා කරන්න යන්න එපා. ඒ වෙනුවට හරි ඔය එළියට ආවනේ ආරම්භක මූලධර්මයක් කඩ කරලා තියෙනවා. අපි බලමු Bishop G5 ඇදීම හරහා දැන් කොහොමද ගේම් එකක් ගන්න කියලා සුදු පිළ විදියට. ඒ වගේම තව වැදගත් දෙයක් මේ ඕපන් එක මම ෂණිකව ඇදලා පෙන්නනවා මේ ගොඩක් මගේ ගේම්ස් වලදී මට ලැබෙලා නැහැ. හැබැයි මට ප්‍රැක්ටිස් වෙච්ච ඕපන් එකක්. මෙතනදී අනවශ්‍ය සංකීර්ණ පිහිටීමකට යන්න ඕනේ නැත්නම් Knight C3 ප්ලේ කරන්න. ඊට පස්සේ මෙයා පෝන් ගත්තට පස්සේ ප්ලේ කරන්න E4 ඇදීම අනවශ්‍ය සංකීර්ණ පිහිටීමකට යන්න ඕනේ නැත්නම් මේ පිහිටීමෙදිත් සෙබලෙක් සහ 0.5ක් 0.3ක් විතර ඉදිරියෙන් සුදු පිළ ඉන්නවා. ඒ හින්දා කිසි ප්‍රශ්නයක් නැහැ මේ ලයින් එක ප්ලේ කරන එකේ. හැබැයි ඉදිරියේදී කතා කරන ලයින්ස් ටික ප්ලේ කරොත් මීට වඩා දෙයක් ගන්න පුළුවන්. ආරක්ෂිතව සංකීර්ණතාවය ඇති කරගන්නේ නැතුව ප්ලේ කරන්න ඕන නම් මෙන්න ලයින් එක. අපි බලමු දැන් අර පොඩ්ඩක් රිස්ක් එකක් තියෙන ලයින්ස්. හැබැයි ගොඩක් හොඳ ගේම් එකක් ගන්නපුවම මම කියන විදිහට ප්ලේ කරමු. ඔන්න අපි අර ලයින් එක ආපහු මුලට D4 ඇදීම E5. මෙතෙන් මොකද්ද කරන්නේ? අපි සේබලව ගන්න. Knight C6 එකට මොකද්ද කරන්නේ? Knight F3 ක්‍රීඩා කරනවා. Queen E7 එකට මොකද්ද කරන්නේ? Bishop F4 ක්‍රීඩා කරනවා. නෑ. Bishop G5 තමයි ක්‍රීඩා කරන්නේ. දැන් මේ Queen කොටු දෙකකට ප්‍රධාන වශයෙන් ගමන් කරනවා. ගොඩක් තරඟවල දෙන්නේ Queen B4 හරහා attack කරන එක. ඊට අමතරව Queen E6 එන්නත් පුළුවන්. Queen E6 එන්නේ නැතුව F6 ඇදීම ක්‍රීඩා කරොත් ඔයා E pawn ගෙන් ගන්න. G pawn ගෙන් ගත්තොත් Bishop අරන් එන්න F4 කරුවට Knight ගෙන් ගත්තොත් එහෙම ඔයා ක්‍රීඩා කරන්න Knight C3 ගොඩක් හොඳ පිහිටීමක් ඔයාට තියෙනවා. දැන් Queen E6. Queen E6 එකේදී ඔයා ක්‍රීඩා කරන්නේ Knight C3 ඇදීම Knight වර්ධනය කරනවා. E5 pawn යනවා ප්‍රශ්නයක් නැහැ. E4 මෙතනදී හොඳම ඇදීම වෙන්නේ කළු පිළට C6 හෝ Knight F6 හෝ Bishop E7 ඔය ඇදීම් වලින් එකක්. සමහරලාට Bishop C5. හැබැයි ගොඩාක් හොඳට ඇනලයිස් කරාම තේරෙනවා C6 තමයි ක්‍රීඩා කළ යුතු ඇදීම කියලා. හැබැයි D5 ක්‍රීඩා කරන කට්ටිය නැද්ද? ඉන්නවා. D5 ක්‍රීඩා කරොත් Knight ගෙන් ගන්න. ඊට අමතරව මම කෝ හොඳම ඇදීම වෙන්නේ ගොඩක් වෙලාවට ඇනලයිසිස් එක දීර්ඝව යනකොට C6 ඇදීම D5 ඇදීම සූදානම් කරන්න. මොකද මේ pawn එක හොඳ pawn කෙනෙක් නෙමෙයි. අපේ E4 කුලින් ටිකක් බලවත් pawn කෙනෙක්. අපි ක්‍රීඩා කරන්නේ Knight D4. ඊට අමතරව තව ඇදීම් තියෙනවා. C6 එකට අමතරව. මෙතෙන්දී Knight ගත්තොත් මොකද කරන්නේ? Queen ගෙනම ගන්න. ඒක ගොඩාක් වැදගත්. ඊට අමතරව තව මොනවද ඇදීම් තියෙන්නේ? Bishop B4 ඇදීමේදී Queen අරගෙන යන D4 කොට. මේ ඇදීම් ටික දැනගෙන ඉන්න ඕන. ඊට අමතරව C6 ඇදීම උත්සාහ කරො. D5 සූදානම් කරන්න මේක කරන්න. වා ක්‍රීඩා කරන්න Knight D4. Queen D2 ඇදීමත් හොඳයි. මෙතන Knight D4 කට අමතරව ප්‍රශ්නයක් නැහැ. Knight D4 ක්‍රීඩා කළා Queen යනවා අපේ Bishop attack කරන්න. Bishop අරගෙන එන්නේ F4 කොට. ඒ වගේම F4 ඇදීමත් මෙතෙන්දී හොඳයි. ඊට අමතරව H4 ඇදීමත් හොඳයි. මම නම් කියන්නේ Bishop අරන් එන්න F4 කොටුවට. ඊට පස්සේ D6 ඇදීම ක්‍රීඩා කරනවා. දැන් Queen අරන් එන D2 කොටුවට කාසල් කරන්න පුළුවන් Queen side එකෙන් ඊළඟ ඇදීමේදී ගොඩක් වෙලාවට Bishop E7 Knight F6 වගේ ඇදීමකට පස්සේ ගොඩක් ඉදිරියෙන් ඉන්නවා සුදු ඉත්තන් නිමි ක්‍රීඩකයා. දැන් අපි යමු Queen B4 අර famous line එකට. ඔන්න අපි ආපහු ඇදීම ටික පෙන්වන්න හදන්නේ. ඔයාලට මතකත් තියෙයි ඒක ගොඩක් පහසුයි. මෙතනදී මේ pawn ගන්නවා Knight C6 Knight F3
queen e7, then bishop g5 the bishop f4 the bishop g5, then queen b4. මේකට තමයි ගොඩක් කට්ටිය බය වෙන්නේ. ගොඩක් කට්ටිය කැමති නෑ මේ යදීමට. කොහොමද chess trader එකෙක් විදිහට ඔයා මේකට මුහුණ දෙන්නේ? කමන්න b2 ෆෝන් කැපෙන ප්‍රශ්නයක් නෑ. knight c3 ක්‍රීඩා කරමු. මේ සෙබලව ගත්තට පස්සේ ඔයාගේ bishop අරගෙන දැන් d2 කරොත් මේ යදීම් නිර්වද්‍ය විදිහට ක්‍රීඩා කරන එක ගොඩාක් වැදගත්. මං කියන ලයින් එක සාර්ථක කරගන්න නම්. දැන් මෙයාගේ ට්‍රික් එක වෙන්නේ knight b4 ක්‍රීඩා කරන එක. මෙතනදී ගොඩාක් කට්ටිය rook c1 ක්‍රීඩා කරලා අතිශය අසාර්ථක වෙනවා. ක්‍රීඩා කළ යුතු ඇදී මේක නෙමෙයි. ක්‍රීඩා කළ යුතු ඇදීම knight d4 දැන් c5 ක්‍රීඩා කරලා පස්සේ ආපහු හිතා ගන්න බෑ මොකද්ද කරන්න ඕන කියලා. ඒ තරම් මේ ඕපනින් එක ට්‍රිකි ඕපනින් එකක්. rook b1 ක්‍රීඩා කර. queen ආවට පස්සේ ඒ ට්‍රික් කොටුවට ඔයාගේ කැපෙන්න ඉන්න knight එක වෙන්නේ d knight අරගෙන යන්න b5 වලට. queen ආපහු attack කරනවා. queen යනවා a5 කොට. දැන් අරගෙන යන්න a3. ඊට පස්සේ ඔයාට තියෙනවා ගොඩාක් හොඳ පිහිටීමක්. ඒ වගේම knight d5 දීම ක්‍රීඩා කරන්නත් පුළුවන් මේ knight ගමන් කරාට පස්සේ. ඉතින් c7 කොටුවේ fork එකක් knight උරු දෙන්නම ඉන්නවා කියලා කියන්නේ c7 attack කරන්න ඊළඟ ඇදීමින් knight d5 ක්‍රීඩා කරාම සුදු පිළි. ඔන්න එක ලයින් එකක්. තව ලයින්ස් තියෙනවා. මේ එක ට්‍රික් එකක් දැන් මෙතෙන්දී queen sack කරලා ගහන ට්‍රික් එකක් තියෙනවා. ඒක තමයි ඔයා දැනගන්න ඕන ට්‍රික් එක. ගොඩක් ස්ට්‍රීමර්ස්ලා භාවිතා කරනවා. ඊට කලින් තව එක ට්‍රික් එකක් තියෙනවා. ඒකත් අපි ආවෝ ඉක්මනට බලමු. knight b6 knight f3 queen e7. මම මේ ඇදීම් ටික ආපහු පෙන්නන්න. මට මේ ඇදීම් ටික මතක තියෙන්න ඕන හින්දා. නැත්නම් මට මතකයි හොඳට කිසි ප්‍රශ්නයක් නැතුව මට ඉක්මනට පිහිටීමට යන්න පුළුවන්. දැන් මෙයා knight b4 ආවට පස්සේ අපි ක්‍රීඩා කරනවා කෝ knight d4 ඇති. සමහර අය ඉන්නවා ටිකක් ස්මාර්ට් c6 ක්‍රීඩා කර. මෙතනදී ක්‍රීඩා කළ යුතු ඇදීම් දෙකක් තියෙනවා. එකක් තමයි rook b1. ඒක තමයි ගොඩාක් ක්‍රීඩා වෙන ඇදීම්. rook b1 ඊට පස්සේ queen යනවා a3 කරුට rook b3 වහම ගේම් එක යනවා. ඔය ගේම් එකට මම එච්චර කැමති නෑ. මං ආසයි මෙතනදී e4 ක්‍රීඩා කරනවා නම්. e4 ක්‍රීඩා කරලා පස්සේ මෙයාට bishop c5 ඇදීම තමයි තියෙන්නේ. bishop c5 ක්‍රීඩා කරන එක. ඊට අමතරව මේ knight ආපහු පිටපස්සට යන්න පුළුවන්. queen a3 ක්‍රීඩා කරන්න පුළුවන්. ඔය වගේ ඇදීම් සාමාන්‍යයෙන් ක්‍රීඩකෙක් ප්‍රායෝගිකව ක්‍රීඩා කරනවට bishop c5 තමයි සාමාන්‍ය ක්‍රීඩා කරන්නේ මේ knight attack කරන. knight ගැන දැන් හිතන්න එපා. rook අරගෙන යන්න b1 කොට. queen යනවා a3 කොට. දැන් මොකද කරන්නේ? knight b3 නෑ. rook අරගෙන යන්න b3 කොට. queen ආරක්ෂා වෙන්න ආපහු දුවනවා. මේ queen දැන් කොච්චර ඇදීම් නාස්ති කරලාද බලන්න. මේ කළු පිලේ તો තාම එයාලගේ ආරම්භක කොටුවල ඉත 3 දෙනයි පිටතට ඇවිල්ලා තියෙන්නේ. මේකෙන් උප්පරිම ප්‍රයෝජනයක් ගන්න. මේ f5 කොටුව අවුට්පෝස්ට් එකක් ගොඩක් හොඳ. ඊට පස්සේ bishop f8 ක්‍රීඩා කරන්න ඕන. knight cut g7 check එක අයින් කරන්න නම් දැන් මොකද කරන්නේ? f4 ඇදීම ක්‍රීඩා කරලා ගොඩක් හොඳ පිහිටීමක් ගන්න පුළුවන්. නැත්නම් මොකද මෙතනදී ලකුණු 6ක් විතර ඉදිරියෙන් ඉන්නවා සුදු පිළේ. කියන්නේ රුක් කරේ ජයග්‍රහණය කළා, සෙබලකුත් ජයග්‍රහණය කළා. ලකුණු 7ක් කියලා කියනවා මගේ එන්ජින් එක මට මතක විදිහට සමහර ඇනලයිසිස් වලදී. ඉතින් ඒ හින්දා මේ සෙටප් එක ගොඩාක් හොඳ සෙටප් එකක්. ඒ වගේම මේ knight to attack කරොත් ඔයාලට තියෙන චෙක් එකක් knight d6 හරහා. ඒ හින්දා ගොඩක් හොඳ පොසිෂන් එකක් මේක. මේ ලයින් එක try කරන්න බලමු. දැන් අපි බලමු queen sack කරන ලයින් එක. දැන් මේ queen sack කරන ලයින් එක ගොඩක් ජනප්‍රිය ලයින් එකක්. මෙහෙම ගන්නවා. ඊට පස්සේ knight c6, knight f3, queen e7, bishop g5, queen b4, knight c3, take, bishop d2. මෙහෙම මතක තියෙන්න ඕන අදීම් ටික. ඉතින් හැමතිස්සෙම අදහස් මතම ඉන්නත් ටිකක් අමාරු. දැන් rook b1 එකට පස්සේ ඔන්න ලයින් එක queen sack කරනවා. queen cut c3. ගොඩක් කට්ටිය මේකට බයයි. දැන් bishop ගෙන් ගන්න මම රෙකමන්ඩ් කරන ලයින් එක නිර්වද්‍ය විදියට ප්ලේ කරන්න. සමහර කට්ටිය හිතා ගන්න බැරි විදියට queen e2 මෙතෙන්දී ට්‍රේඩ් කරලා queen ආපහු දෙනවා. කලබල ගොඩාක් වාසගතයි මෙහෙම වුණාට පස්සේ. මෙතනදී knight කෙනෙක් කියනවා knight අරන් යන d2 කුටු. හරි අපි e5 පොන් chess board එකෙන් ඉවතට යනවා. දැන් තමයි ඔන්න මං කියන setup එක play කරන්න. මේ setup එක ගොඩක් හොඳ setup එකක්. මේකෙදි කළු පිළට තමයි අවාසි තියෙන්නේ. මේ පිහිටීමේදී ලකුණු 4ක් විතර ඉදිරියෙන් ඉන්නේ කවුද? සුදු පිළ. ඉතින් එතකොට මේකට බය වෙන්න එපා පොඩ්ඩක්. මේ ලයින් එකට ආවම හොඳට තියෙනවා. ඔය 2000 ගණන් වල ප්ලේයර්ස්ලා ගොඩාක් ට්‍රිකි විදිහට try කරනවා උත්සාහ කරන ගේම් එක දිනන්න. යාට එරෙහිව අපි හොඳ ගේම් එකක්
ගන්න ඕන. ඉතින් එතකොට කොහොමද මෙතන ක්‍රීඩා කරන්නේ? පළවෙනි ස්ටෙප් එක G2 ක්‍රීඩා කරන එක. බිෂොප් අරන් එනවා G2 කොටුවට. ඊට පස්සේ මෙයාගේ උත්සාහය වෙන්නේ knight f6 ක්‍රීඩා කරන එක. d5 ක්‍රීඩා කරොත් මොකද වෙන්නේ? බිෂොප් G2 උත්සාහ කරා. knight එනවා G කොටුවේ ඉඳන් e7 කොටුවට. දැන් knight බැරිද f6 කොටුවට? knight f6 කොටුවට යන්න පුළුවන්. එහෙම ආවොත් වෙන දේ තමයි c4 ඇති මේ සෙන්ටර් එකට අපි ඇටැක් කරනවා වැඩි. මේ පෝන් ගත්තොත් මොකද වෙන්නේ? අපි මේව ගන්න නැහැ. කාසර් කරනවා. එහෙම නැත්නම් මේව ගත්තොත් knight c4 කට આવොත් bishop c3 check එකක් කෙල්ල වෙනවා. ඒකට කැමති නම් කිසි ප්‍රශ්නයක් නැහැ ක්‍රීඩා කරලා බලන්න. ඒක එච්චරම ලොකු ප්‍රශ්නයක් වෙන දෙයක් නෙමෙයි. මම පෞද්ගලික වාසය කාසර් කරනවා නම් මේ පොසිෂන් එකේදී. ඊට පස්සේ bishop d6 වගේ ඇදීමක් ක්‍රීඩා කරනවා. සමහර කට්ටිය ඉන්නවා මේ පෝන් ආරක්ෂා කරනවා bishop p6 ක්‍රීඩා කළා. දැන් මොකද කරන්නේ? rook cut b7. ඒ වගේ මෙතනින් එහාට මම PhD මෙච්චර විස්තර කරන්න යන්නේ අනවශ්‍ය තීර කොටස් ඒවා. ගොඩක් ඉදිරියෙන් ඉන්නවා සුදු පෙළ. සරල කතාව ඒක. ඉතින් knight d7 ඇදීම ක්‍රීඩා කරන්න ඕන ඔය කතන්දරින්ද මේ d5 ආරක්ෂා කරගන්න. ඒ වගේම අනාගතයේදී එච්චර ප්‍රශ්නයක් ඇති නොවෙන්න ගොඩක් effective ඇදීමක් මේ. දැන් අපිට කාසර් කරන්න පුළුවන් දෙපිල්ලම කාසර් කරන්න පුළුවන්. අපිට ක්‍රීඩා කරනවා c4. ගොඩක් ඉදිරියෙන් ඉන්නවා සුදු. ඔය කතා කරේ d5 ඇදීම ගැන. ඊට අමතරව මේ පොසිෂන් එකේදී knight f6 ක්‍රීඩා කරාට පස්සේ මොකද කරන්නේ? bishop අරගෙන යන g2 කුඩු. දැන් මෙයා කාසර් කරාවේ. මෙයා නැවත d5 ක්‍රීඩා කරොත් ඔයා අරගෙන යන c4 d4 වලට පස්සේ knight f3 මේ d4 pawn bishop මෙයාලා ඉක්මනට chess board එකෙන් වාෂ් වෙලා යන්න පුළුවන්. ඒ හින්දා මෙයා කාසර් කරාට පස්සේ ඔයා අරගෙන යන c4 ඇති d5 වලක්වන්න. එතනින් කලපල ගොඩක් වෙලාවට පරාජය වෙනවා. මේ ලයින් එක try කරමු. හරි. මම හිතනවා ඉංග්‍රීසි ගැම්බිට් එක ගැන ඔයා ටිකක් හොඳින් දැනගන්න ඇති කියලා. තව එකම එක ට්‍රික් එකක් පෙන්වන්නම්. මේ ට්‍රික් එකෙන් මේ වීඩියෝ එක අවසන් වෙනවා. මෙතෙන් මොකද කරන්නේ? bishop d5 queen b4 වල knight c3 මෙතන මොන ගත්තට පස්සේ bishop d2 then bishop b4 මෙතෙන්දී අරගෙන යන්න rook b1 කොටුට. මේකත් හොඳ ඇදීමක් කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් queen යනවා a3 කරුට. මෙතනදී මොකද කරන්නේ? මෙතනදී knight වරගෙන යනවා d5 කරුට. මේ bishop attack කරලා තියෙන ඉතින් කීප දෙනෙක්. ඒ වගේම c7 කොටුවටත් පහර දීලා තියෙනවා. එතකොට මේ bishopට පුළුවන් ද මේ d2 pawn මේ අපේ bishop ගන්න? queen cut d2 වලට පස්සේ. හරි. දැන් අපි හිතමු මෙයාට ආරක්ෂා කරගන්න ක්‍රමයක් තියෙනවා කියලා. king d8 වගේ දීම ක්‍රීඩා කළා. ගොඩක් ඉදිරියෙන් ඉන්නවා සුදු. ඉතින් ඒ හින්දා වැඩේ කරන්න බෑ. bishop ට යනවා f5 කොටුව. දැන් පාඩ පුළුවන් rook අරගෙන යන්න b5 කොටුවට. ඊට පස්සේ bishop b6. මෙතනදී తాවකාලිකව rook sacrifice කරන්න. ඔව් සුපර් ට්‍රික් එකක් තියෙනවා මෙතන. a cut b6 ඇදීම එහෙම නැත්නම් c cut b6 ක්‍රීඩා කරොත් knight c7 fork එක ආපහු අපි rook ගන්නවා. తాවකාලිකව sacrifice කරන්නේ. මෙතන a pawn එකෙන් ගත්තොත් ඒ අර දෙයම තමයි. හැබැයි මෙතනදී king d8 ක්‍රීඩා කළොත් ඒක ගොඩාක් වාසනාවකයි අපිට. queen b1 වගේ ඇදීමකට පස්සේ. ඒ වගේම king යොත් f8 කොටුවට ඒත් අපිට මේ rook ගන්න පුළුවන්. queen එකෙන් ගත්ත පස්සේ ක්‍රීඩා කරන්න queen b1 ඇදී. මම හිතනවා අද ඉංග්‍රීසි ගැම්බිට් කියන එකේ බය සම්පූර්ණයෙන් තුරන් වෙන්නේ නැති. මේකට එරෙහිව ක්‍රීඩා කරද්දී ඕන් ආරක්ෂා කරනට වඩා එයාව ඇටැක් කරනවා. එයාව ඇටැක් කරන්න උත්සාහ කරන කෙනාව ආපහු එයා ඇටැක් කරනවා. මේ බලන්න. bishop ආරක්ෂා කරන්නේ නැහැ. bishop queen ව ඇටැක් කරනවා. එතෙන් ආවට පස්සේ knight c3 කමන්න නැහැ pawn ගන්න. ඊට පස්සේ bishop b4 ඊට පස්සේ ආපහු queen ව ඇටැක් කරනවා. queen ගියාට පස්සේ knight d5 මෙයාගේ ඉත්තන්ට ප්‍රතිප්‍රහාර එල්ල කරනවා. තර්ජන එල්ල කරනවා. bishop a5 වලට පස්සේ මොකද කරන්නේ? rook b5 ආයෙ තර්ජන කරනවා. දැන් මෙතෙන්දි කිසි බයක් නැතුව මෙයාව කපනවා. ඉතින් ඔය විදිහට තමයි මේ ඉංග්‍රීසි ගැම්බිට් එකට එරෙහිව ක්‍රීඩා කරන්නේ. ඉතින් ඔයා මොකක් හරි බය තියෙන ගැම්බිට් ලයින් එකක් තියෙනවා නම් මට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න දෙන්න. අපි දෙන්න එක ඒ බය තුරන් කරලා දාමු මේ වගේ වීඩියෝ එකකින්. වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න, subscribe කරන්න SJS channel YouTube channel එක. මේ වගේ open tricks තියෙන වීඩියෝ සීරීස් එකම මම කරලා දෙනවා. ඔයාලට දැන් එන playlist එක playlist description එක click කරලා බලන්න පුළුවන්. ඒ වගේම SJS channel chess පන්තියත් එක්ක සහභාගී වෙන්න කැමති කෙනෙක් ඉන්නවා නම් දැන් එන කාඩ් එක click කරලා පන්තියත් එක්ක සහභාගී වෙන්න පුළුවන්. මේ වෙනකම් වීඩියෝ එක බලනවා. ගොඩක්ම හොඳයි. බොහොම ස්තුතියි.